අශාන් රුචි YouTube channel එකේ වැඩ කටයුතු මේ දිනවල කරගෙන යනවා කියලා හැමෝටම මම පන්තියේ දැනුවත් කිරීමක් කරා. ඉතින් මේ පුංචි පණිවිඩය අරන් එන්නේ ඔයාලා ගාව තියෙන ෆෝන් එකෙන්, ඒ වගේම ගෙදර අම්මා තාත්තගේ සහෝදර සහෝදරියන් ගාව තියෙන ෆෝන් එකෙනුත් මගේ channel එක subscribe කරන්න. ඉතින් අශාන් රුචිර කියලා නම ගහලා ඊට පස්සේ එන subscribe කරන්න එන channel එකේ ෆොටෝ එකක්, ඒ වගේම link එකත් මේ වීඩියෝ එකත් එක්ක දාන්නම්. ඉතින් එහෙම channel එක subscribe කරලා තියාගන්න එකේ වටිනාකම වෙන්නේ ඔයගොල්ලන්ට වාර විභාගයක ප්‍රශ්න පත්‍රයක්, ඒ වගේම මගේ හැරිච්ච පාඩමක කරුණක් බලා ගන්න පුළුවන් වෙන විදිහට අපි වීඩියෝස් ඉස්සරහට කරලා දානවා. ඉතින් ඒ සියලුම වීඩියෝ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ගෙදර ඉඳගෙනම. ඉතින් මේ channel එක සාර්ථක වුණොත් ඔයගොල්ලන්ට තව ප්‍රතිලාභ ලැබෙන්නේ. සතියට එක දවසක් පන්ති රෙන්නට වගේම ඔයගොල්ලන්ට මල් ගෙදර ඉන්නවා වගේ ඔයගොල්ලන්ට වීඩියෝ නරඹන්න පුළුවන් හැකියාව තියෙනවා. වාර විභාග කිට්ටු වෙද්දි වගේම වැඩිපුරම සාමාන්‍ය පෙළ ලියනකොට ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරගන්න ඒ දේවල් වලට එන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ නිසා වැඩිපුර වාසිය තියෙන්නේ මගෙන් දැන් ඉගෙන ගන්න දරුවන්ට. ඒ නිසා අශාන් රුචිර YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ පල්ලෙහාන් එන මේ වීඩියෝ එකත් එක්ක පහළින් දාන ලින්ක් එකට ගිහිල්ලා එහෙම සර්ච් කරලා ගන්න බැරි වුණොත් ලින්ක් එකෙන් ගිහිල්ලා subscribe කරන්න. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.